මම දෙන්න. හරි හරි කමක් නෑ. සුබත් එන්න. සුබයි. ආ මට. එයාට දෙන්න. සුබයි සුබයි. ඔයා කතා කරා. මාදි පේන්නේ නෑ මාදි. වයින් රත් රත් වෙන්න. මේක අල්ල. කට්ටිය මෙන්න මේ කතා කරන්න. ඔක්කොම අල්ලන්න. ඔක්කොම එන්න. කතා කරන්න. ඔක්කොම මේ ඔක්කොම අල්ලන්න. ගමන. දෙවෙනි පාර. Officially good evening. යනවනේ ලයිව්. හරි. ලකි. ඔව්. පොඩ්ඩක් මේ. දැන් මැනේජර් ගාව තියලා කට්ටිය විතර පොඩ්ඩක් ගමුද මොකද? කියන්නේ කරන්න. නේ? කරන්න මම. ඔයා FB මොනවද? ඩාන්ස් කරන්න. හා මේ ලයිව් හරි. හරි. නෑ අරයාගේ ස්පීච් එක. නෑ කඩලා කඩලා. සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. මුලින්ම සියලු දෙනාටම සුබම සුබ අලුත් අවුරුද්දක්. සියලු දෙනාටම ලෝකවාසී බෞද්ධ වාසී සියලු දෙනාටම නිදුක් නිරෝගී සුවය ලබා ප්‍රාර්ථනා කරනවා. අලුත් අවුරුද්දත් එක්ක ප්‍රේමදර්ශි වික්‍රමසිංහයන් සහ මෙම ආරෝග්‍ය ශාලාවේ සිටින අය සමග මෙතන වැඩ කරන සියලුම දෙනාගෙන්ම සුබම සුබ අලුත් අවුරුද්දක් ප්‍රාර්ථනා කරනවා. අද අපි මේ උත්සවය මෙම හොස්පිටල් එකේ මෙම දේ සංවිධානය කරන්න පළමුවෙන් ලැබුවේ අපේ මේ සතියේම තියෙන හංගර් වීක් එක. ඒ කියන්නේ මේ මාස 3 වෙනිදා පටන් අරගෙන 11 වෙනිදා දක්වා හංගර් වීක් එක තියෙනවා. හංගර් වීක් එක වෙනුවෙන් අපේ ක්ලබ් එකේ නියෝජනය කරන අපේ නලින්ද නලයින් නලින්ද අපේ ඩිරෙක්ටර් බෝඩ් එකේ ඉන්න එයාගේ මීට මාසෙකට ඉස්සෙල්ලා තිබුණා උපන්දිනය. උපන්දිනය දිනේදී අපි එයා කිව්වා මේ අපි මොනවා හරි කරමු. ඔය හරි තැනක හොඳ තැනක් බලන්න කියලා. ඒකත් එක්ක තමයි අපි මේක යෝජනා කරලා මේ තැන හොයාගෙන අද දිනේ තමයි අපිට ලැබුණේ. මේ ඉස්සෙල්ලා දිනයක් ලැබුණා ඒකට අපිට එන්න ලැබුණේ නෑ. අද තමයි මේ වෙන් කරලා දුන්නේ 3 සිට 6 දක්වා මේ මෙතන මේ උත්සවය පවත්වන්න. ඉතින් පළවෙනියෙන්ම මම ප්‍රාර්ථනා කරනවා අද අපි ඔක්කොම ප්‍රාර්ථනා කරන අලුත් අවුරුද්දේ නිරෝගීකම. ඒක මොකද්ද හේතුව අපිට කොච්චර දේවල් තිබුණත් අපි අසනීප වුණොත් අපිට තියෙන දේවල් වලින් ඒවා විකුණලා අපිට අසනීප සනීප කරනවා. ඉතින් ඒක නිසා අපි කොච්චර බලවත් වුණත් ධනවත් වුණත් අන්තිමට ඉතුරු වෙන්නේ අපිට මේ ලෝකේ මනුස්සකම සහ සතුට විතරයි. ඉතින් අපි සිංහල වශයෙන් අපි මේ සියලු දෙනා පැමිණ සිටින සියලු දෙනාම මං ඉතා ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා. සිංහාධිපතිතුමා අපේ පළවෙනි උපසිංහාධිපතිතුමා දිලුක මහමත්තා සහ එම මැතිණිය මනෝජී ඊට ඇතුළුව පළවෙනි දිස්ත්‍රික්කයේ කැබිනට් නියෝජනය කරන කැබිනට් සෙක්‍රටරි නියෝජ්‍ය සෙක්‍රටරි සුහාසිනී ලොකු බාලසූරිය ඇතුළු GST coordinator and පූර්ණ ඇතුළු සියලුම සිංහයන් ක්ලබ් සභාපතිවරුන් ඇතුළු සියලු දෙනාම. ඉතින් මම හිතනවා අපි අන්තිමට මෙතන සතුටක් එක්ක දුකක් තියෙනවා. දුක අපි සතුට පෙරළ ගන්න ඕනේ. ඒක තමයි අපි අපේ මගේ හිතවතා අපිට මියුසික් වලින් මේ වෙලාවේ පොඩි දෙයක් කරනවා. ඒ වගේ තමයි අපේ. මෙම උත්සවයේ කෑම සම්පූර්ණම අපිට ලබා දෙන්නේ මගේ හිතවතෙක් ඩිමෝ එකේ කාලයක් තිස්සේ වැඩ කරපු, දැන් එයා කේටරින් සර්විස් එකක් කරනවා. එතුමා තමයි අපිට මෙතන කෑම පිළිබඳව කරන්න ලබා දුන්නේ. ඒක නිසා නැවත වතාවක් සියලු දෙනාට මාපොළ සිංහල සමාජය වෙනුවෙන් මෙතන පැමිණ සිටින අපේ ආරාධනාව මම ආරාධනාවෙන් පැමිණ සිටි සියලුම දෙනා. ඒ වගේම තමයි මේ අශෝක හොස්පිටල් එකේ අපිට මෙතන ලබාලා මෙම දේ සංවිධානය කරන්න ලබා දුන්න මුදිතා මිසි මේ සිස්ටර් එකට ඒ ඇතුළු සියලු දෙනාගෙන්ම මම නැවත වතාවක් හිතනවා අපි අලුත් අවුරුද්දේ සුබ කටයුත්තකට අත දැම්මා. අපිට සිංහ වශයෙන් සතුටු වෙන්න පුළුවන්. ඒක නිසා සියලු දෙනාටම තෙරුවන්.